මොකද්ද? ඔයා චක් චක් ගාලා මට බයිනව නේද? පිස්සුද නේ? චච්චොක් ගෑවෙනවා ඉතින් ඔයාලා ඔය කරන වැඩ වලට. අනේ නිකන් ඉන්න. ඔයා හැමදාම මට බයිනවා. අයියෝ කඩවුලේ. හොඳට හිටපු ගෑණි එකපාරම පොඩි එකෙක් වුණානේ. දැන් මං MK. මං වගේ පොඩි එක්කෙනෙක්ට ඔච්චර කෑ ගහන්න ඕනේද? පුදුම බබා මේවා. පිරිමි සංගතියම අසරලා කොල්ලට සොරි වෙලා යන අවස්ථාවක් මේක. හරි. සොරි සමා වෙන්න මනචරින්ග. ඔයාගේ හිතේ දෙන්න මං මොකද කරන්න ඕනේ? සොරි කියලා නම් මදි වෙයි ඉතින්. මේවට වන්දි ගෙවන්න වෙයි. චොකලට් එකක් දුන්නා. අනේ චොක්ලට් එකක්. Thank you, thank you, thank you. මට චොක්ලට් තියෙනවා නම් කන්න ඕනෙත් නෑ බොන්න ඕනෙත් නෑ. මොකත් ඕනේ නෑ. ඔයත් ඕනේ නෑ. අයියෝ කඩවුලේ. විටක පෙම්වතියක් විටක තොත්ත බබෙක් වෙන එක ගෑනුන්ගේ ප්‍රෝග්‍රෑම් එකේ කොටසක්ද නැත්තම් සැලසුම් කරලද මායෙන් 64න් එකක්ද? මට නම් මේ බබා පාට් පේන්න බෑ. කෙල්ලෝ මෙහෙම බබා පාට් දැම්මට අපි වගේ යුග පුරුෂයෝ කවදාවත් බබා පාට් දන්නේ නෑ. යමු. හරි යමු. ඕ මචං ඒ පැත්තෙන් යන්න එපා. බැකෝ මැෂින් දාලා කන්ස්ට්‍රක්ෂන් එකක් යනවා. මේ පැත්තෙන් යන්න බෑ. ඒ පැත්තෙන් යන්න. මෙහෙන් යමු. අනේ මට කොගා තියෙන බැකෝ දෝෂයක් ඕනේ. මං සිට ඉස්පිරිතාලේ හදවත වෙලා ඉස්තාලේ බිම දාලා මගේ ආලේ යවි ජුංගුරි බුංගිලියා.